සුබ දවසක් ඔයාලා හැමෝටම. ඔන්න අදත් මගේ අටවෙනි ඇන්තූරියම් සේල් එකට ඔයාලව ගොඩක් ආදරයෙන් පිළිගන්නවා. ඉතින් මේ දක්වාම මගෙන් පැළ මිලදී ගත්ත, ඒ වගේම මාව සබ්ස්ක්‍රයිබ් කරලා කමෙන්ට් කරලා මට සහාය දක්වපු ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි. අපි බලමු අද මොනවාද තියෙන ඇන්තූරියම් වර්ග කියලා. අංක එකෙන් තියෙන්නේ අද ලස්සන සේරා රෙඩ් එක. සේරා රෙඩ් එකේ තියෙන ලොකු බුෂ් එකක් මේ බලන්න. ලොකුම ලොකු බුෂ් එකක්. මේකෙන් ඔයාලට එක පැලයක් මල් තුනකුත් එක්ක වගේ එක පැලයක් රුපියල් 1300න් මිලදී ගන්න පුළුවන්. අංක දෙකෙන් තියෙන්නේ සේරා මැජික් එකක්. ඔයාලා දන්නවා ඉතින් මේකේ වෙනස සේරා මැජික් කියන්නේ ගොඩක් වටින වර්ගයක්. කට් කරගන්න පුළුවන්. මේ ප්ලාන්ට් එක ඔයගොල්ලන්ට 1600 මේ මල් ආසන්න හොඳින් වැඩුණු මේ නිරෝගී එක පැලයක් රුපියල් 800නුත් ඔයාලට මිලදී ගන්න පුළුවන්. අංක තුනෙන් ඉන්නේ මේ ලස්සන මේනි ප්ලාන්ට් එක. ලස්සන තද රෝස පාටක්, ලාදම් පාටක් වගේ තියෙන මේනි ප්ලාන්ට් දෙකක් තියෙනවා. මේකේ මලයි පොහොට්ටුවයි. මේකේ නම් මල පොඩ්ඩක් පර වෙලා තියෙන්නේ. මේක ප්ලාන්ට් එකක් ඔයගොල්ලන්ට 1400 මිලදී ගන්න පුළුවන්. අද අංක හතරෙන් ගෙනහැල්ලා තියෙන්නේ ශිරානෝ ප්ලාන්ට් එකක්. මේක නම් ලොකු මදර් ප්ලාන්ට් එකක්. මං ගිය පාරක් දැම්මා ශිරානෝ ප්ලාන්ට් එකක් ඔක්කොම වගේ පොඩි පැල හින්දා ඉවර වුණා. මේ ප්ලාන්ට් එක ඔයගොල්ලන්ට රුපියල් 1500 නුත් මේ පොඩි ප්ලාන්ට් එකක් තියෙනවා. මේක රුපියල් 1400 නුත් මිලදී ගන්න පුළුවන්. දෙකම කට් කරගන්න පුළුවන්. හොඳ නිරෝගී ප්ලාන්ට්. කැමති කෙනෙක් ගාන කියලාම මැසේජ් එකක් දාන්න. අංක පහෙන් ඉන්නේ ඔරෙන්ජ් හට් එකේ මේ සීඩ් එක. ඔයාලට මං ගිය පාර ඔරෙන්ජ් හට් එක ගෙනාවා. ඒකේ මේ මල් දෙකකුත් එක්ක රුපියල් 1300න් වගේ මේ ප්ලාන්ට් එක. මේකේ ගොඩක් මල් පිපෙනවා නේ. මේක බයි කරලා වෙලා හැදෙන්නේ. මේ ප්ලාන්ට් එකක් ඔයගොල්ලන්ට 1400 මිලදී ගන්න පුළුවන්. තුන් දෙනෙකුට වගේ අවස්ථාව තියෙනවා. ඔන්න අංක හයෙන් අද ඉන්නේ ලස්සනම ලස්සන ෆ්ලෑෂ් එකක්. බටර්ෆ්ලයි ෆ්ලෑෂ් එක. මේ මලයි පොහොට්ටුවයි එක්ක ඔයාලට මේක රුපියල් 1000නුත් මේ මල් ආසන්න මේ ඔක්කොම අඩියක් විතර උස ලොකු ප්ලාන්ට් තියෙන්නේ. මේ මල් ආසන්න එක පැලයක් ඔයගොල්ලන්ට රුපියල් 850නුත් මිලදී ගන්න පුළුවන්. කට් කරගන්නත් පුළුවන්. මේ හොඳින් වැඩුණු නිරෝගී ප්ලාන්ට් තියෙන්නේ. මේ එක ප්ලාන්ට් එකක් ඔයගොල්ලන්ට රුපියල් 850න් මිලදී ගන්න පුළුවන්. අංක හතෙන් අද තියෙන්නේ රොයල් පින්ක් මල් තුනක් හතරක් පහක් තියෙන ඔක්කොම ප්ලාන්ට් තියෙන්නේ. ඔයාලට මේක ප්ලාන්ට් එකක් රුපියල් 1500න් මිලදී ගන්න පුළුවන්. මේ ඔක්කොම ප්ලාන්ට් කට් කර ගන්න පුළුවන්. හොඳ නිරෝගීව වැඩුණු හොඳ ප්ලාන්ට් තියෙන්නේ. එක ප්ලාන්ට් එකක් 1500න් මිලදී ගන්න පුළුවන්. අංක අටෙන් තියෙන්නේ වයිට් චැම්පියන් ප්ලාන්ට් දෙකක්. අඩියකටත් වඩා උස කට් කරගන්න පුළුවන්. හොඳින් කට් මුල් ආපු මේක ප්ලාන්ට් එකක් ඔයගොල්ලන්ට රුපියල් 950න් මිලදී ගන්න පුළුවන්. අද අංක නවයෙන් තියෙන්නේ ලස්සන බ්ලැක් ලව් ප්ලාන්ට් දෙකක්. අඩියක් විතර උස කට් කරගන්න පුළුවන්. මල් දෙකකුත් එක්ක නිරෝගීව හැදුණු මේක ප්ලාන්ට් එකක් ඔයාලට රුපියල් 1200න් මිලදී ගන්න පුළුවන්. අංක 10න් තියෙන්නේ අද සීඩ් එකක්. මේ බලන්න. ඒක ගොඩක් ලස්සනයි. මල් දෙකක් එක්ක එක ප්ලාන්ට් එකක් ඔයාලට රුපියල් 1400න් මිලදී ගන්න පුළුවන්. මේ ප්ලාන්ට් තුනම කට් කරගන්න පුළුවන්. අඩියකට වඩා උස නිරෝගී ප්ලාන්ට්. කැමති කෙනෙක් ඉන්නවා නම් අංක 10න් මැසේජ් එකක් දාලා මේ ප්ලාන්ට් එක මිලදී ගන්න පුළුවන්. ඔන්න ඉතින් අදට මගේ සේල් එක අද මම මෙතනින් අවසන් කරනවා. අදත් ඔයාලට ලස්සනයි සාධාරණයි කියලා හිතෙන ලස්සන පැළ තිබුණොත් ඔයාලා මගේ 077 87 46 583 කියන නම්බර් එකට WhatsApp message එකක් දාලා පැළ වෙන් කරගන්න කියලා ආදරෙන් ඉල්ලන ගමන් අදට ගිහිල්ලා එන්නම්. ඔයාලා හැමෝටම තෙරුවන් සරණයි..